Hi, welcome to my YouTube channel. අද අපි ඔයාලට ලස්සන ව්ලොග් එකක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ අපේ සිංගප්පූරු ටුවර් එකේ සිංගප්පූරු සිටි ටුවර් එක. ඕන කෙනෙක් ඉතින් සිංගප්පූරු ආවම මුලින්ම බලන්න කැමති මේ සිටි ඒරියා එකනේ. ඉතින් අපිත් හිතුවා සිටි ඒරියා එකේ ව්ලොග් එකක් කරන්න ඕනේ කියලා. ඉතින් අපි උදේම ටැක්සි එකකුත් අරගෙන මේ සිටි එක බලන්න තමයි යන්නේ. තව විශේෂ දෙයක්. මම සිංගප්පූරුව බලන්න විශේෂම හේතුව තමා මගේ සීයා මේ රටේ ඉපදුන එක. ඉතින් මගේ චූටි කාලේ ඉඳන් හීනයක් තිබුණා සීයාගේ රටට එන්න. අද ඉතින් චූටි කාලේ ඉඳන් තිබ්බ හීන නම් මම සැබෑ කරගත්තා. ඔන්න දැන් අපි බලන්න ආසම තැනට ආවා. මේ තමා මර්ලියන් පාක්. දැන් වෙලාව උදේ අටහමාරට නවයට විතර ඇති. ඒ වුණාට අපි ආව දවසේ සිංගප්පූරුව ටිකක් අවුව වැඩි. පිච්චෙන තරම් අවුව තියෙන දවසක තමා අපි ඇවිල්ලා තියෙන්නේ. ඒ වුණාට ඉතින් හැම තැනම ඇවිද්දා. මොකද සිංගප්පූරුව කියන්නේ ඇත්තටම ලස්සන රටක්. ලස්සන රටක්, තව ඒක ගොඩක් දියුණු රටක්. වෙලාව කීයද දැන්? පැය දෙකක් නේ වෙන්නේ. හයටත් නැගිටලා නෑ. මගේ ෆෝන් එක දෙන්නකෝ අයියා. ඔය ඉතින් අපි ගිය වෙලාවෙ ඉඳන් අපේ ගෙවල් වලට කතා කරන සිහියෙන් තමයි අපි ඉන්නේ. ඒ වුණාට ඉතින් ටයිම් එක චුට්ටක් එහෙ මෙහෙ වෙනවනේ. ඕනද ෆෝන් එක? මොකද අපේ අම්මත් ගොඩක් ආසාවෙන් ඉන්න රටක් තමයි මේක. ඒ වුණාට මට එයාලට වීඩියෝ කෝල් එකක් නම් අරන් පෙන්නන්න බැරි වුණා. එයාලට මේ වෙලාවේ පාන්දර වෙන්න ඇති. එයාලා නිදි නිසා මට කෝල් එකක් නම් ගන්න බැරි වුණා. සිංගප්පූරුවට විශේෂම දෙයක් තමයි ඉස්සරහ පේන සිංහයා. හැමෝම ඉතින් සිංගප්පූරුවට එන්නේ ඔය සිංහයා ළඟ චුට්ටක් ඉඳලා යන්න තමයි. තව දෙයක් අර ඈතට පේන රවුමක් වගේ. ඒක කියන්නේ මේ සිංගප්පූරුවේ ජාතික පළතුර තමා දූරියන් ගෙඩිය. ඒක දූරියන් ගෙඩිය හැඩයට තමා ඒ බිල්ඩින් එක හදලා තියෙන්නේ. මේක ලස්සනයි. මේක ලස්සනයි. හරි හරි පස්සේ බලමු. නෑ ඉතින් හොඳට වැදිලාද බලන්න. ආ. අපි අරකත් අල්ලමු. මෙතනට. දැන් නම් ටිකක් අවුව ගතිය වැඩි වගේ. මං ඉතින් චුට්ටක් මේ හරියේ ඉඳගෙන මං ආසම බීම එකක් බීලා තව චුට්ටක් මේ වටේට ඇවිදලා ආයෙ යන්න කියලා තමා හදන්නේ. ඇත්තටම මට ලොකු වීඩියෝ එකක් ගන්න නම් බැරි වුණා. මොකද අවුවයි මහන්සියයි ඒ ඔක්කොමත් එක්ක පොඩි ව්ලොග් එකක් තමා හැදුවේ. ඊට පස්සේ අපි පොඩියට මොන හරි කාලා මෙහෙ කට්ටිය ඉතින් ගොඩක් කන්නේ සැලඩ් වර්ග තමා. ඔය අපි කෑව කෑම එක. අපි කෑමත් කාලා ආයෙ ටැක්සි එකකුත් අරගෙන වටේ ලස්සන බල බල ඉන්න තැනට යන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. අපේ YouTube channel එකත් එක්ක දිගටම ඉන්න. Thank you watching my YouTube channel..